අයිතියක් නැති නුඹට ආදරය කරන මම රැය පාන් වන තුරුම නුඹේ ආදරය මගේ හදවත කොනිත්තනවා. එන්න හිතුණට හිතුණු වෙලාවට නුඹව හයියෙන් බදාගන්න කොහොම එන්නද මං වෙන කෙනෙක් නුඹ ළඟ ඉන්නකොට? ගන්න ගන්න හුස්ම ගානේ නුඹට ඇබ්බැහි වුණාට මට බෑ නුඹ නැතුව ජීවත් වෙන්න. දන්නවද? අන් සතු පෙමක වේදනාවේ උරුමයත් එක්ක ජීවත් වෙන්න පුළුවන් හැමදාටම නුඹේ ආත්මය මං ළඟ තියාගෙන. එහෙමයි නිදාගන්නේ හැම රැයකම හිත හදාගෙන. කෑ ගහලා කියන්න බැරි තරමටම නුඹට ආදරය කරන්නේ හොරාට. දැනෙන පපුවක අයිතිය නැති වුණාට මං නුඹට ආදරය කරන්නේ මේ මුළු සංසාරෙටම. කොළයක අත්සන් කර පළියට අයිති වෙනවද හැමදාටම? අයිතියක් තිබුණත් ආදරය නොකරන මිනිස්සු අතරේ අයිතියක් නැතිවම පණටත් වඩා ආදරය කරන හදවත් තමයි මේ ලෝකේ ලස්සන කරේ. අයිති කරගන්න බැරි වුණත් මේ එකතු කරගත්ත මතකයන් මැරෙනකම්ම මගේ හදවතේ රජ කරાવી හැමදාකම. හිමි නොවන බව දැන දැනත් මං ඔයාට ආදරය කරන්නේ ඒ ආදරය ඇතුලේ මං ඔයාව හොයාගත්ත නිසායි. ගීපද රචක රුක්ෂාන් සිල්වා පද රචනා කළ තිසර වීරසිංහ ගායනා කරන අන්සතු ඔබ වෙත මගේ හිත පිරීලා ඔබ ගැන සෙනෙහස සිත තුළ පිරීලා සම්මතයෙන් පිට ප්‍රේමික වෙලිලා මගහැර යන්නට බැරි ලෙස බැඳිලා. ඒ ගීතය මට දැනෙච්ච විදියයි මං අදහස් ප්‍රකාශ කළේ. ඔබත් ඒ ගීතයේ අරුත වෙනස් ආකාරයකින් දකිනවා නම් අපට පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වැඩසටහන හොඳ නම් එරා ක්‍රියේෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. Coffee with tea time. තේ බොනකොට අහන්න. ඒ වගේම මේ වැඩසටහන හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. දන්නවද? ආයෙ දවසකදී ආදරය, වේදනාව, සම්මතය, අසම්මතය, ප්‍රේමය, විරහව පිළිබඳව ලස්සන ගීත සමග සාකච්ඡා කරමු. ස්තුතියි..